හයි ගයිස්, ඉතින් අද මං කතා කරන්න යන්නේ ලංකාවේ ඉඳන් ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන් සුපිරිම ගේම්ස් කිහිපයක් ගැන. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර ඉදිරියටම බලන්න කියලා ආරාධනා කරනවා. පළවෙනි ගේම් එක තමයි Axie Infinity කියන ගේම් එක. මේ ගේම් එක play to earn game එකක්. ඒ කියන්නේ ඔයා මේ ගේම් එක ප්ලේ කරලා ටෝකන්ස් අර්න් කරලා ඒක සෙල් කරලා තමයි ඔයාට සල්ලි හොයන්න පුළුවන්. හැබැයි මුලින්ම ඉන්වෙස්ට් කරන්න වෙන ගේම් එකක්. ඊළඟ තමයි PUBG කියන්නේ. PUBG කියන්නේ ලංකාවේ හරිම ජනප්‍රිය ගේම් එකක්. ඒක හරහත් ඔයාට සල්ලි හොයන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරනවා තුන්වෙනි ගේම් එක. ඒ තමයි Free Fire. Free Fire කියන්නේත් හරිම පොපියුලර් ගේම් එකක්. ඔයාට මේකෙන් කරන් තියෙන කස්ටම් මැච් කරලා සහ ලයිව් ස්ට්‍රීම් වලින් ඉන්කම් එකක් හොයන්න පුළුවන්. ඉතින් අපි ඊට පස්සේ කතා කරනවා මිස්ට් ප්ලේ කියන ගේම් එක ගැන. මේ ගේම් එක තියෙන්නේ ප්ලේ කරලා පොයින්ට්ස් අර්න් කරන්න. පොයින්ට්ස් අර්න් කරලා ගිෆ්ට් කාඩ් ගන්න පුළුවන්. හැබැයි මේක ඊසි, ඒ වගේම පොඩි ඉන්කම් එකක් එන්නේ. ඊට පස්සේ තියෙන ගේම් එක තමයි ස්කිල් කියන ප්ලැට්ෆෝම් එක. කම්පිටිටිව් ගේම්ස් ගහලා රියල් මනි හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මේක.